දිය ඇල්ලක් වගේ බත් දාලා, රස පාටට හැඳි ගාලා, රස පදමට උඩ දාලා දෙන ඩම් බිරියානි. මේ වගේ බිරියානි කන්න නම් ඔයා එන්න ඕනේ ආසිස් බිරියානි. පුළුන් වගේ සැහැල්ලුවට රස පදමට තියෙන මේ බිරියානිය මේගොල්ලෝ හදන්නේ ඉම්පෝට් කරපු මිල අධික ඉන්දියන් ග්‍රේඩ් බාස්මති රයිස් වලින්. කුරුණෑගල ආසිස් බිරියානි කියන්නේ වර්ල්ඩ් බෙස්ට් බිරියානිම තමයි. මෙතන චිකන් ඩම් බිරියානි රුපියල් 1340 ඉඳන් තියෙනවා. ඩම් බිරියානි කිව්වට ඉන්දියන් චෙෆ්ලා අතින්ම හැදෙන හරිම ක්වොලිටි එකේ ඩම් බිරියානි හැදෙන විදිය දැකලා නෑනේ. ඩම් බිරියානි එකට එන්න ඕන හැමදේම ඇඩ් කරලා යටිනුත් ගින්දර වගේම උඩිනුත් ගින්දර දාලා ඩම් බිරියානි වගේම අනිත් බිරියානි හැමදේම හරිම ක්වොලිටියට හරිම පිරිසිදුව හැදෙන තැනක් තමයි මේ ආසිස් බිරියානි කියන්නේ. ඔයාටත් මේ චිකන් ඩම් බිරියානි එක අපි වගේම ඇඩිෂනලි තන්දූරි ලෙග් පීස් එකක් එක්ක අරගන්න පුළුවන්. රුපියල් 1900යි වෙන්නේ. දිව්‍ය ලෝක රසට බිරියානි කනවා නම් ආසිස් බිරියානි තමයි. මේ එග් ඇඩ් කරලා හදන මටන් මුගල් බිරියානි එකත් නෙක්ස්ට් ලෙවල් බිරියානි එකක්. තාමත් ඒ බිරියානි එක මතක් වෙද්දි අනේ කන්න තිබ්බනම් කියලා හිතෙනවා. වෙන බිරියානි වගේ නෙමෙයි මේ බිරියානි එක මාරම සැහැල්ලුයි. මේ තියෙන අපි ඕඩර් කරපු ගාලික් නාන් එක හැදෙන විදිය. ආසිස් බිරියානි එකේ ඉන්දියන් චෙෆ්ලම 10ක් විතර ඉන්නවා. ඒ නිසාම මේ හැම කෑමක්ම ඉන්දියන් රසට හරිම විදියට ටේස්ට් කරලා බලන්න පුළුවන්. මේ ගාලික් නාන් බටර් චිකන් මසාලා හැම දෙයක්ම හිතා ගන්නවත් බැරි රසක් තියෙන. වෙන කොහෙන් කෑවත් ආසිස් බිරියානි රස මතක් වෙන සුපිරි කෑම. ආසිස් බිරියානි එක තියෙන්නේ කුරුණෑගල මලියදේව ඉස්කෝලේට පාරෙන් අනිත් පැත්ත නිසා හොයාගන්න හරිම ලේසි. එකපාර වැඩි පිරිසකට ඩයිනින් එක්ස්පීරියන්ස් එක ගන්න වුණත් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් අප්ස්ටෙයාර් ඩයිනින් ඒරියා එකක් වගේම ෆැමිලි ඩයිනින් ඒරියා එකකුත් මෙතන තියෙනවා. හිතා ගන්නත් පුළුවන්ද මේ වගේ ඇපටයිසර්? මේ තියෙන වංජාරම් ෆිෂ් රෝස්ට්, ප්‍රෝන් 65, චිකන් ලොලිපොප් වගේම බ්ලැක් පෙපර් චිකන් ඩ්‍රින්ක්ස් විදිහට මොහිතෝ උනත් ඕඩර් කරගන්න පුළුවන්. විශ්වාස කරන්න බිරියානි විතරක් නෙවෙයි මේ තියෙන හැම ඇපටයිසර් එකක්ම පුදුම රහක් තියෙන හරිම පිරිසිදු වගේම හරිම පිළිවෙලට සර්ව් කරන ඩිෂස්. අද අපි ඩිසර්ට් අයිටම් විදිහට අරගත්තේ ගුලාබ් ජාමුන් වගේම බ්‍රෙඩ් හල්වා. මේ වගේ ඩිසර්ට් අයිටම්ස් ගොඩක් මෙතන තියෙන නිසා අනිවාර්යයෙන්ම ඔයා try කරලා බලන්න. මෙතනින් ආසිෆ් ස්පෙෂල් ෆලුඩා වගේ කන්නයි බොන්නයි දෙකම පුළුවන් ඩිසර්ට් උනත් ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් ඔයත් වර්ල්ඩ් බෙස්ට් බිරියානි try කරන්න. කුරුණෑගල ආසිෆ් බිරියානි එන්න මේ හනි බනි ව්ලොග්ස්.